everyone. අදත් අපි මේ සූදානම් වෙන්නේ simple present tense වල තවත් වැදගත්ම වාක්‍ය කොටසක් ගැන කතා කරන්නට. ඒ තමයි අපි තොරතුරු දැනගන්න ප්‍රශ්න කොහොමද අහන්නේ කියන එක දැනගන්න. අපි තොරතුරු වලට කියනවා information කියලා. එහෙනම් information තොරතුරු දැනගන්න ප්‍රශ්න වලට අපි කියනවා information questions. මොනවද අපි තොරතුරු දැනගන්න භාවිතා කරන වචන? ඉංග්‍රීසි භාෂාවේ ඕනේ තරම් වචන තියෙනවා. මම ඔබට මේ පාඩම පැහැදිලි කිරීමේ අරමුණින් වචන කීපයක් අරගෙන තියෙනවා. What, where, when, why, how, at what time. ඉතින් මේ වචන ටික අපි කොහෙද භාවිතා කරන්නේ? අපි එහෙනම් මේවා භාවිතා කරන්නේ වාක්‍යයේ මුල. එමනම් අපි මේ හැම එකකටම කියනවා question words කියලා. ඉතින් අපි මේ ෆෝමියුලා එකේදී question words කියන එක අපි මුලටම දාලා තියෙනවා. ඊළඟට subject එකට කලින් අපි do does භාවිතා කරනවා. do does භාවිතා කරන්නේ subject එකේ ඒක ප්‍රශ්න නම් අපි does දානවා කියලා ඉගෙනගෙන තියෙනවා. do දාන්නේ subject එක බහුවචන නම් විතරයි. ඉතින් subject verb object rest ඒ පිළිවෙලට දැම්මම අපට පුළුවන් simple present tense එකේ මේ information තොරතුරු දැනගන්න ප්‍රශ්න අපට නිර්මාණය කරගන්න. ඉතින් ඔබට අවශ්‍ය නම් තේරුමත් මා සඳහන් කරලා තිනවා. මීට වඩා තේරුම් මේ වචන වලට තිබෙනවා. ඔබට ඉතින් ඒ තේරුමත් එක්ක මේ වාක්‍ය රටාව ඉගෙන ගත්තොත් අපට ඉතාම පහසුවෙන් වාක්‍ය ගොඩක් නිර්මාණය කරගෙන අපිට මේ ඉංග්‍රීසි භාෂාව දියුණු කරගන්නට පුළුවන්. එhmenan what do you eat? ඔයා කන්නේ මොනවද? What does mother cook? එhmenan what do you eat? ඔයා කන්නේ මොනවද? එහෙනම් අපි තොරතුරක් එකකින් දැනගන්න. ඒ වගේම what does mother eat? what does mother cook? අම්මා උයන්නේ මොනවද? එhmenan where කියන්නේ කොහෙද කියන අදහස. Where do they live? ඔවුන් ජීවත් වෙන්නේ කොහෙද? Where does Ruan play? Ruan සෙල්ලම් කරන්නේ කොහෙද? Why do the kids cry? ඇයි kids ළමයි යන්නේ? Why does father come here? ඇයි තාත්තා මෙහි ඉන්නේ? How do they clean the well? කොහොමද ඔවුන් ලිඳ සුද කරන්නේ? At what time do you get up? ඉතින් මේ පමණක් නෙවෙයි ඔබට මේ question word do does subject verb object rest කියන රටාව භාවිතා කරලා මේ වගේ වචන දහස් ගණනක් හදා ගන්නට පුළුවන්. එhmenan මේ simple present tense එකේ මේ අවසාන කොටස පළවෙනි කොටස මම ඔබට කියලා දුන්නා. වාක්‍යයක් නිර්මාණය කරනකොට positive වාක්‍යයක් නිර්මාණය කරනකොට subject verb object rest pattern එක භාවිතා කරනවා. negative වාක්‍යයක් හදනකොට subject do does not verb object rest pattern එක භාවිතා කරනවා. ඒ වගේම positive question එකක් හදනකොට do does subject verb object rest භාවිතා කරා. negative question එකක් හදනකොට don't doesn't subject verb object rest භාවිතා කරනවා. ඉතින් මේ ක්‍රමයේදී අපි භාවිතා කරේ question word do does subject verb object rest. මම හිතනවා මේ simple present tense එකේ ගොඩාක් ඔබට වරදී කියලා හිතෙන හුඟක් තැන් මං කතා කරා. තවත් මෙහි භාවිතාවන් ගොඩක් තියෙනවා. ඉදිරි වීඩියෝ වලදී ඔබට ඒ තොරතුරු අරගෙන අලුත්ම වීඩියෝ එකක් අරගෙන එනවා. එසේනම් ඔබට පුළුවන් මේ channel එකට subscribe කරන්න. ඒ වගේම Facebook කරාත් ඔබට මේ වීඩියෝස් නරඹන්නට මා Facebook දානවා. ඉතින් මට ඕනේ කොහොම හරි ඔබට මේ දැනුම ලබා දෙන්නට. එhmenan විශිෂ්ට අනාගතයක පෙර නිමිති දකින්නට අනිවාර්යයෙන්ම ඔබ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න.